ෆ්ලික්ස් ඉන්සයිට්ස් නාලිකාවට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ හිත පතුලටම වදින ඒ වගේම ගොඩක් දෙනෙක්ව සමහර වෙලාවට තරහ ගස්සවපු ආදර කතාවක් ගැන. හැබැයි කතාවට බහින්න කලින් බොහොම පැහැදිලිව දෙයක් කියන්නම ඕන. අපි අද කතා කරන තේරේ ඉෂ්ක්නේ චිත්‍රපටයේ සම්පූර්ණ කතාවම. ඒ කියන්නේ මුල ඉඳන් අගටම එක සිද්ධියක්වත් අතාරින්නේ නැතුව හෙලි කරනවා. ඒකේ මේ චිත්‍රපටය බලන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් මේක ලොකු ස්පොයිලර් අලර්ට් එකක් විදියට සලකන්න වෙනවා. ඕ ඒක අනිවාර්යයෙන්ම. මොකද මේ කතාවේ තියෙන හැඟීම් බර බව ඒ කම්පනය හරියටම විඳින්න නම් චිත්‍රපටය බලන්න ඕන. හැබැයි අද අපි කරන්න යන්නේ කතාව කියන එක විතරක් නෙවෙයි මේ කතාව ඇතුලේ හැංගිලා තියෙන දේවල් මේ චරිත මෙහෙම හැසිරෙන්නේ ඇයි කියන එක ගැන ටිකක් ගැඹුරින් කතා කරන එක. මේක ආදරය වෙනුවෙන් ඕනම දෙයක් කරන තරුණයෙක් සහ ඒ ආදරය තේරුම් ගන්න පරක්කු වුණු තරුණියක් ගැන කතාවක්. හරියටම කතාව පටන් ගන්නෙම හරිම මේ තියුණු තැනකින්. අපි දකිනවා ගුවන් හමුදාවේ ෆ්ලයිට් ලෙෆ්ටනන්ට් කෙනෙක් ශංකර් ඔහු ඉහළ නිලධාරීන් ගාන කඩ කරලා චීන සතුරු ගුවන් යානයක් පන්නා දමනවා. එතනදිම අපිට තේරෙනවා මේ මිනිස්සයා නීති රීති වලට වඩා තමන්ගේ හිත කියන දේ අහන ටිකක් ආක්‍රමණශීලී හිතුවක්කාර චරිතයක් කියලා. ඉතින් මේ සිද්ධිය නිසා ඔහුගේ ප්‍රධානියා ෂෙකාවත් ඔහුව මනෝවිද්‍යාත්මක ඇගීමකට යොමු කරන්න තීරණය කරනවා. මෙතනදී තමයි කතාවේ අනිත් ප්‍රධාන චරිතය මුක්ති අපිට හමු වෙන්නේ. ඇය දක්ෂ මනෝවිද්‍යාඥවරියක්, ඒ වගේම ඇය ගැබිනියක්. මෙන්න මෙතන තමයි අධ්‍යක්ෂකවරයා කතාවේ පළවෙනි ගැතේ දාන්නේ. ෂෙකාවත් ශංකර්ගේ ෆයිල් එක මුක්තික දෙනවා. ඒකේ නම දැක්ක ගමන් මුක්තිගේ මුහුණ වෙනස් වෙනවා. අත වෙවුලලා ෆයිල් එක බිම වැටෙනවා. ඇයි ෆයිල් එකේ තියෙන ශංකර්ගේ පින්තූරේ දිහා බලාගෙන ඉන්නේ ලොකු කම්පනයකින්. පැහැදිලිවම මේ දෙන්න අතරේ ලොකු අතීතයක් තියෙනවා. ඔව්. එදාම රෑ ඇය ගෙදර ගිහින් අසනීපෙන් ඉන්න තාත්තට කියනවා මට අන්තිමට ශංකර්ව හම්බ වුණා කියලා. ඒ කියන විදිහෙන් අපිට තේරෙනවා ඒක සතුටට කියන දෙයක් නෙවෙයි කියලා. ඊළඟ දවසේ උපදේශන කාමරයේදී අවුරුදු ගානකට පස්සේ දෙන්න මුණ ගැහෙනවා. ඒත් වචනයක්වත් කතා කරගන්නේ නැහැ. දෙන්නම ගල් ගැහිලා වගේ බලාගෙන ඉන්නවා. අන්තිමට ශංකර් නැගිටලා යනවා. ඉතින් ප්‍රශ්නේ තමයි මොකක්ද මේ නිශ්ශබ්දතාවයට හේතුව? ඔන්න එතනින් තමයි කතාව අවුරුදු 7ක් අතීතයට පනින්නේ. අවුරුදු 7කට කලින් ඉන්න ශංකර් අද ඉන්න ගුවන් නියමුවට වඩා හාත්පසින්ම වෙනස්. ඔහු කොලෙජ් එකේ ඉන්න දරුණු චණ්ඩියෙක්. ශිෂ්‍ය නායක මැතිවරණයට Tamanට විරුද්ධව ඉල්ලපු කෙනෙක්ට අමානුෂික විදිහට පහර දෙනවා. මේ ගින්දර වගේ චරිතය තමයි ශංකර්ගේ මූලික ස්වභාවය. ඒ වෙලාවෙම වෙනම තැනක මුක්තියගේ පරිලක්ෂණයක් ඉදිරිපත් කරමින් ඉන්නවා. මාතෘකාව තමයි ප්‍රචණ්ඩකාරී පුද්ගලයන්ව සාමකාමී අය බවට පත් කිරීම. මේක දෛවයේ සරදමක් වගේ නේද? එයා ඒ ගැන කතා කරද්දිම ප්‍රචණ්ඩත්වයේ උත්තරීතරම උදාහරණය. ඒ කියන්නේ ශංකර් අර ශිෂ්‍යයාට ගහගෙනම ඇය දේශනීය පවත්වන කාමරයට කඩා වදිනවා. ඒක තමයි දෙන්නගේ පළවෙනි හමුවීම. ඒක දැකලා කේන්ති යන මුක්ති ශංකර්ට කම්මුල් පාරක් ගහන්න අත උස්සනවා. ඒත් ශංකරේ අත අල්ල ගන්නවා. එතන පොඩි බල අරගලයක් ඇති වෙනවා. පොලිසියෙන් යාව අත්අඩංගුවට ගත්තට පස්සේ ශංකර් විනාඩියක් ඉල්ලගෙන මුක්ති ළඟට ගිහින් කියනවා ඔයා වගේ ලස්සන කෙනෙක් මෙතන ඉන්නව දැනගෙන හිටියනම් මන් එන්නේ නෑ කියලා. ඊට පස්සේ ඇගේ අතින්ම Tamande කම්මුලට ගහගෙන ඇහක් ගහලා යනවා. එතනදීම අපිට තේරෙනවා මේ ඡණ්ඩයා දුනාට එයාට මුක්ති ගැන මොකක්ද ආකර්ෂණයක් ඇති වුණා කියලා. හැබැයි මේ සිද්ධිය නිසා මුක්තිගේ පරිශ්‍රණය සම්පූර්ණයෙන්ම අවුල් වෙනවා. මහාචාර්යවරු ඒක ප්‍රතික්ෂේප කරලා කියනවා ප්‍රායෝගිකව ඔප්පු කරලා පෙන්වන්න කියලා. ඉතින් Tamanගේ අනාගතේ බේරගන්න මුක්තිට තියෙන්නේ එකම විසඳුමයි. ඇය පොලිසියට ගිහින් ශංකරට යෝජනාවක් කරනවා. මගේ පරිශ්‍රණයට සහභාගී වෙන්න. මම ඔයාව හොඳ මිනිසෙක් කරන්න. ශංකර් මේක දකින්නේ වෙනස්ම විදිහකට. එයාට මේක පරීක්ෂණයක් නෙවෙයි. එයාට මේක අවස්ථාවක්. ඔහු විහිළුවට වගේ අහනවා මේවා කරන්නේ කසාදෙට කලින්ද පස්සේද කියලා. ඊට පස්සේ ඔහු කෙලින්ම කොන්දේසියක් දානවා. මම මේකට කැමති වෙන්නේ ඔයා මගේ පෙම්වතිය වුණොත් විතරයි කියලා. මුක්තියකට ඇකහෙලාම අකමැති වෙනවා. නමුත් ඇයට වෙන විකල්පයක් නැති වෙනවා. වැලන්ටයින් දවසේ Tamanට පෙම්වතියක් නැති කීන්තියට ශංකර් කැම්පස් එකේ රතින්යා පත්තු කර ඉද්දි මහාචාර්යවරයෙක්ව දකින මුක්තිට පරීක්ෂණය මතක් වෙලා ඇය ශංකර් ළඟට ගිහින්
පෙම්මතිය වෙන්න එකඟ වෙනවා. ඇයි ඇය බොහොම පැහැදිලිව කියනවා මේක රංගපෑමක් විතරයි. ආදරයට බින්දුවේ ප්‍රතිශතයක්වත් ඉඩ නෑ කියලා. ශංකර ඒ අවදානම බාරගන්නවා. ඒත් ඔහුත් අනතුරු ඇංවීමක් කරනවා. මම ඔයාට ආදරය කරාට පස්සේ ඔයා මාව රැවට්ටුවොත් මම මුළු දිල්ලියම ගිනි තියනවා කියලා. එතන තමයි කතාවේ හරය තියෙන්නේ නේද? මුක්තිට මේක වෘත්තියමය ව්‍යාපෘතියක්. ශංකරට මේක ජීවිතේ. ඔහු මේ රංගපෑම ඇත්තක් කරගන්නයි උත්සාහ කරන්නේ. ඊට පස්සේ මාස දෙකක් තිස්සේ මේ පෙම්වතුන් එකට කාලය ගත කරනවා. ශංකර ඇත්තටම වෙනස් වෙනවා. ඔහු මුක්ති වෙනුවෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්නවා, කේන්තිය පාලනය කරගන්නවා. ඒත් මේ හැමදේම කඩාවැටෙන සිද්ධවීමක් වෙනවා. බස්රිය දුරේ කෙට්ටි ඇතිවන රණ්ඩුවකදී මුක්ති හිතනවා ශංකර් ඉවසයි කියලා. ඒක පර්යේෂණයට ඔප්පු කරන්න ඇය රියදුරාට කියනවා ශංකරට ගහන්න කියලා. ඒත් ශංකර් පෙරලා රියදුරාට ගහනවා. එතනදී ශංකර් පුපුරල යනවා. මාස දෙකක් රංගපෑවා ඇති. මට දැන් විනෝදයක් ඕන කියලා හු කියනවා. මෙතන තමයි කතාවේ තීරණාත්මකම ඒ වගේම අර මතපේදාත්මකම දර්ශනයක් එන්නේ. මුක්ති ශංකරව හෝටල් කාමරයකට එක්කගෙන යනවා. ගිහින් ඇඳුම් ගලවලා ඇඳේ හාන්සි වෙලා කියනවා හරි ඔයාට ඕන විනෝදේ ගන්න කියලා. මට අහන්නම ඕන මේ මොහොතේ මුක්තිගේ හිතේ මොනවද තියෙන්නේ? මේක පරිවේෂණේ බෙරගන්න කරන මංගුලාසගත උත්සාහයක්ද? එහෙම නැත්නම් ඇය ශංකරව සම්පූර්ණයෙන්ම වැරදිට තේරුම් ගන්නද? මම හිතන්නේ ඒ දෙකම ඇය තාමත් ශංකරව දකින්නේ සරල ආක්‍රමණශීලී කායික ආශාවන්ගෙන් පිරුණු කෙනෙක් විදිහට ඇය හිතනවා ඔහුට ඕන විනෝදය ඒක කියලා. නමුත් ඒ දර්ශනයේ බලය තියෙන ශංකරගේ බලාපොරොත්තු සම්පූර්ණයෙන්ම කඩ කරන විදිහේ. ඔහු ඒක ප්‍රතික්ෂේප කරනවා. ඔයා මේක කළේ වැඩේට උනාට මම මේක කරේ ආදරෙන්. මට සමාව වෙන්න කියලා ඔහු පළවෙනි වතාවට ඉංග්‍රීසියෙන් සමාව ඉල්ලනවා. ඒ මොහොතේ තමයි මුක්තිට පළවෙනි වතාවට තේරෙන්න ගන්නේ ශංකර්ගේ හැඟීම් සෙල්ලමක් නෙවෙයි ඒක ඇත්තක් කියලා. ඒ සිදිල්ලුවෙන් පස්සේ ශංකර් සම්පූර්ණයෙන්ම වෙනස් මනුස්සයෙක් වෙනවා. ඔහු විශේෂම ආදර්ශමත් ශිෂ්‍යෙක් බවට පත් වෙලා මහාචාර්යවරුන්ගේ හිත් දිනාගෙන මාසයක් ඇතුළත මුක්තික පර්යේෂණය අනුමත කරනවා. ඒ සතුට දරා ගන්න බැරුව මුක්ති දුවගෙන ගිහින් ශංකර්ව බදාගෙන කීප වතාවක්ම මම ඔයාට ආදරේ කියලා කියනවා. ඒ මොහොතේ මුක්තිගේ හිතේ තියෙන කෘතඥතාවය වෙන්න පුළුවන්. නමුත් ශංකරට ඒක සැබෑ ආදරයක්. එතනදී ඔහු ඔහුගේ අතීතය ගැන කියනවා. ඔහුගේ මව කබීරි ගින්නකින් දරුවෙක්ව බේරගන්න ගිහින් මිය ගිහින්. ඒ කම්පැනි නිසා තමන්ගේ ඇඟේ හැමතිස්සම ගින්නක්, ඒ කියන්නේ කීන්තියක් තියෙන්නේ කියලා ඔහු කියනවා. ඒත් ඔයා ළඟ ඉද්දි ඒ ගින්න නිවෙනවා කියලා ඔහු කියද්දි ඒක තමයි ඔහුගේ අවංකම ආදර ප්‍රකාශය. ඒත් ඒ සතුට තත්පර කීපයේ තියෙන්නේ. එක පාරටම කෙනෙක් වෙවිත් මුක්තිගේ නම කතා කරනවා. ඒ කටහඬ ඇහුණකම මුක්ති ශංකර අල්ලන් හිටපු අර වලල්ලත් කඩාගෙන දුවලා ගිහින් ඒ ආපු කෙනාව බදා ගන්නවා. ශංකරගේ මුළු ලෝකෙම එතන කඩා වැටෙනවා. එතනින් තමයි කතාව ආයෙත් වර්තමානයට එන්නේ අර අවන්හලේ බෝම්බ පිපිරීමත් එක්ක. ඔව් ඒ බෝම්බ පිපරීමෙන් ශංකර් මුක්තිව බේරගන්නවා. ඒකෙන් අපිට මතක් කරනවා මොනතරම් අතීතේ වේදනාවක් තිබුණත් ශංකර්ගේ මූලික ස්වභාවය ආරක්ෂා කරන කෙනෙක් කියන එක. අතීතයේදී මුක්ති බදාගත්තේ ඇගේ පෙම්වතා ආබිර්ව. ඔවුන්ගේ විවාහය දෙමාපියන් කලින්ම තීරණය කරලා තිබුණ දෙයක්. මේක දැනගත්තම ශංකර්ගේ අර ගින්න ආයෙත් ඇවිලෙනවා. ඔහු පෙට්‍රෝල් හැලාගෙන තර්ජනය කරනවා. ඒ වේදනාව දරාගන්න බැරිව. ඊට පස්සේ දවසක මුක්ති ශංකර්ගේ ගෙදරට යනවා. එතන තියෙන දුප්පත්කම ඒ පරිසරය දැකලා ඇය කියනවා අපි දෙන්න ගොඩක් වෙනස් කියලා. මේකෙන් පේන්නේ දෙන්න අතර තියෙන සමාජ පන්ති පරතරය. ඇය ශංකර්ට ඇගේ ගෙදරට එන්න කියනවා. ඒ වෙනස හරියටම තේරුම් කරලා දෙන්න. එතනදී තමයි ශංකර්ට එල්ල වෙන දරුණුම අවමානීය සිද්ධ වෙන්නේ. මුක්තිගේ තාත්තා බලවත් IAS නිලධාරියෙක් වන යශ්වන්ත් ශංකර්ගේ දුප්පත්කම රැකියාවක් නැතිකම ගැන කතා කරලා ඔහුව බිමටම දාලා අගෞරව කරනවා. ශංකර් අහනවා ඔබේ මට්ටමට එන්න මම මොකක්ද කරන්න ඕන කියලා. මෙතනදී යශ්වන්ත් දෙන උත්තරේ තමයි කතාවේ ඉරණම තීරණය කරන්නේ. ඔහු උපහාසයෙන් කියනවා UPSC විභාගය පාස් වෙන්න කියලා. මේ ගැන නොදන්න කෙනෙක්ට කියනවා නම් UPSC විභාගය කියන්නේ ඉන්දියාවේ තියෙන අමාරුම විභාගයක්. ඒකෙන් තමයි රටේ ඉහළම රාජ්‍ය නිලධාරීන්ව තෝරාගන්නේ. යශ්වන්ත් ඒ අභියෝගය දෙන්නේ ශංකර්ට ඒක කවදාවත් කරන්න බෑ කියලා දන්න නිසා ඒක නෑ කියන එකේ ආචාරශීලී ක්‍රමයක්. මුක්තිත් කියනවා ඒක කරන්න බැරි දෙයක් කියලා. නමුත් ශංකර්ගේ චරිතයේ තියෙන අනිත් පැත්ත තමයි අභියෝග වලට එයා කැමති. ඔහු ඒ අභියෝගේ බාර අරගෙන මම UPSC පාස් වෙලාමයි ආයේ එන්නේ කියලා යන්න කලින් ඔහුගේ මවගේ වලල්ල මුක්තිගේ අත තියලා යනවා. ඊට පස්සේ ශංකර් අවුරුදු 3ක් තිස්සේ
පිස්සුවෙන් වගේ පාඩම් කරනවා. අපි ඒ කොටස වේගෙන් ඉස්සරහට ගියොත් ඔහු අන්තිමට කල නොහැකි කියපු දේ කරනවා, විභාගේ පාස් වෙනවා. ඒ දෛවයේ සරදම කියන්නේ ඔහු ඒ සතුට කියන මුක්තිත කතා කරද්දී ඇය ඉන්නේ වෙනත් කෙනෙක්. ජැසි එක්ක තමන්නේ විවාහ ගිවිස ගැනීමේ සාදයක. එයා ඔහුගේ අමතුන් ගණන්නේ නෑනේ. ඔහු සාදයට කඩා වදිනවා. අන්තිමට ඉදාරෑ බීම තින්නෙන ශංකර මුක්තිව වහලයකට කොටු කරගන්නවා. එතනදි මුක්ති ඇගේ හිතේ තිබ්බ ඇත්තම දේ වමාරනවා. මම කවදාවත් ඔයාට ආදරය කළේ නෑ. ඔයා නෑ කියන වචනේ අහන්නේ නැති නිසා තමයි මම ඔයා එක්ක හිටියේ කියලා එයා කියනවා. ඒක තමයි ශංකර්ගේ හදවතට වදින අවසානම යන්නේ. ඕ ඉල්ලීම් 3ක් කරනවා. එක්ක මට වෙඩි තියන්න. නැත්තම් මාව කිස් කරන්න. නැත්තම් දෙන්නම එකට පනිමු. ඒකෙට එක්ක මාව මරන්න. නැත්තම් මට ආදරය දෙන්න. නැත්තම් අපි දෙන්නම මෙරමු. මුක්තිය එකකටවත් කැමති වෙන්නේ නෑ. ඒ සිද්ධියෙන් පස්සේ ශංකර්ගේ තාත්තා මිය යනවා. ඒකත් වක්‍රාකාරව යශ්වන්ත් සාමුක්ති නිසා. ඕ තාත්තගේ අවමංගල්‍යයේදී පූජකෙක් ශංකරට කියනවා ආදරය කියන්නේ මරණය. මුක්තිව අමතක කරලා ඒ වේදනාව ගින්නක් කරගන්නේ. දවසක ඇයම ඇවිත් ඔබේ කකුල් දෙක ළඟ වැටිලා ආදරේ ඉල්ලයි කියලා. ඒ අනාවැකිය තමයි ශංකර්ගේ අලුත් ජීවිතය පටන් ගන්නෙ. ඔහු මුක්තිගේ මංගල උත්සවයට ඇවිත් ගංගාවතුර ටිකක් ඉහලා ඔයාටත් ශංකර් වගේම පුතෙක් ලැබෙන්න ඕනේ. එතකොට තේරෙයි ආදරේ වෙනුවෙන් මැරෙන දරුවෙක්ගේ අම්මගේ වේදනාව කියලා. ශාපයක් වගේ දෙයක් කියනවා. ඒ වචන ටික මුක්තිගේ හදවත පෙසාරු කරගෙන යනවා. ඒ මොහොතේ තමයි ඇයට තමන් කරපු වරදේ බරපතලකම ඇත්තටම තේරෙන්නේ. එතනින් පස්සේ දෙන්නගේ ජීවිත දෙපැත්තකට යනවා. ශංකර් සියදිවි රසාගන්න ගියත් තාත්තගේ අවසන් වචන මතක් වෙලා ගුවන් හමුදාවට බැඳිලා දක්ෂම නියමුවෝ වෙනවා. අනිත් පැත්තෙන් ස්ථාවර අනාගතයක් හොයාගෙන ගිය මුක්තිගේ ජීවිතේ සම්පූර්ණයෙන්ම කඩා වැටෙනවා. ඇය බීමට ඇබ්බැහි වෙනවා, මානසිකව වැටෙනවා. ඔන්න ඔතනින් තමයි කතාව නැවතත් වර්තමානයට එන්නේ. වර්තමානයේදී මුක්ති ශංකරට කියනවා මම දැන් ඔයාට ඇත්තටම ආදරේ කියලා. ශංකර ඒක හිනාවකට ගණන් ගන්නවා. එතකොට තමයි මුක්ති ඇගේ රහස හෙළි කරන්නේ. ඇය මාරාන්තික රෝගයකින් පෙළෙනවා. දරු ප්‍රසූතියේදී ඇය මිය යන්න පුළුවන්. ඒ අතරේ ශංකරට භයානක මෙහෙයුමකට යන්න වෙනවා. ඒකට මනෝවෛද්‍යවරිය විදියට මුක්තිගේ අනුමැතිය අවශ්‍යයි. ඇය අත්සන් කරන්න බෑ කියනවා. එතකොට තමයි අර පූජකයාගේ අනාවකයේ සැබෑ වෙන්නේ. මුක්ති ශංක ඉස්සරහා දන ගහලා යන්න එපා කියලා ආදරේ යාචනා කරනවා. ඒ වෙලාවෙම තවත් දෙයක් හෙළි වෙනවා. සත්‍රු ප්‍රහාරය එල්ල වෙන්නේ මුක්තිගේ සැමියා ජැසි ඉන්න නැවට. ඉතින් ශංකර් යන මෙජීවෙන් තීරණය වෙන්නේ තමන්ගේ ප්‍රතිවාදියාගේ ජීවිතය. ශංකර් පොරොන්දු වෙනවා මම ආවේ නැතත් මම ඔයාගේ දරුවගේ තාත්තව ආපහු ගේනවා කියලා. ඒ පොරොන්දුවත් එක්ක ඔහු මෙහෙයුමට යනවා. ඔහු සත්‍රු නැව් විනාශ කරනවා. ඒත් ඔහුගේ යානයට හානි වෙලා ආපහු එන්න අන ලැබෙනවා. ඒත් ඔහු ඒ අන කඩ කරලා තමන්ට බේරෙන්න බැරි බව දැන දැනම ඔහුගේ යානය අවසාන සත්‍රු නෞකාවේ හප්පලා සියදිවි නසා ගන්නවා. ඒකෙන් ඔහු ජැසීව සහ අනෙක් කරව බේර ගන්නවා. මෙතනදී ශංකර්ගේ චරිතය සම්පූර්ණ වෙනවා. ආත්මාර්ථකාමී උමතු ආදරයකින් පටන්ගත් ඔහුගේ ගමන අනුන් වෙනුවෙන් කරන උත්තරීතර කැපකිරීමකින් අවසන් වෙනවා. ඇත්තටම මේ කතාවේ ඛේදජනකම අවසානය තමයි ශංකර් මිය එන ඒ මොහොතේම මුක්ති පිරිමි දරුවෙකුට උපත දීලා ඇයත් මිය යනවා. දෙන්නගෙම මරණයෙන් මේ කතාව ඉවර වෙනවා. ඇත්තටම මේ කතාවෙන් කියවෙන්නේ අපිට සැබෑ ආදරය හඳුනා ගන්න පරක්කු වෙන හැටි. මුක්තිට ශංකර්ගේ ආදරය වටිනාකම තේරෙනකොට ඒ ආදරය රැකගන්න අවස්ථාවක් ඇයට ඉතුරු වෙලා තිබුණේ නෑ. ඇය තමන්ගේ තත්ත්වය, පවුල, සමාජය ගැන හිතලගත්ත තීරණ අන්තිමට ඇයත් ශංකර්වත් විනාශ කළා. ඉතින් මේ කතාව අපිට ඉතිරි කරන ප්‍රශ්නය තමයි මේක. මේ ඛේදවාචකය වළක්වා ගන්න බැරි දෙයක්ද? එහෙම නැත්නම් මුක්ති ඇගේ තාත්තා වගේ චරිතගත කුරිරු තීරණ නිසාම මේ දේවල් සිද්ධ වුණාද? මේක ආදර කතාවක්ද? එහෙමත් නැත්නම් පන්ති භේදය සහ උඩඟුකම නිසා විනාශ වුණු ජීවිත දෙකක් ගැන කතාවක්ද? ඒක තමයි ප්‍රේක්ෂකයාට හිතන්න ඉතුරු කරන දේ. විශේෂයෙන්ම මුක්තිගේ චරිතය දිහා බැලුවම සමහරුන්ට ඇය ගැන අනුකම්පාවක් ඇතිවෙයි, තවත් සමහරුන්ට ඇය ගැන තරහක් ඇතිවෙයි. ඒක තමයි මේ වගේ සංකීර්ණ කතාවක සාර්ථකත්වය. එහෙමනම් අදට අපි සමුගන්නවා මේ කතාව ගැන ඔයාලට හිතෙන දේත් අපිත් එක්ක බෙදා ගන්න. හොඳින් ඉන්න, සුවෙන් ඉන්න.